ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවේ. ඒ තමයි මේ bean salad එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ beans වර්ග ගන්නවක් තියෙනවා. ඉතින් මම මේ කොළ පාට බොන්චි එක තමයි අද ඔයගලන්ට කියන්නේ. මේ බොන්චි වලින් හදාගන්න සලාද තමයි අද ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතාමත් ලේසි හදාගන්න පුළුවන්. නමුත් ඔයගලන්ට හිතපු නැති දේවල් අපි මේකට එකතු කරලා මේ තවත් රසවත් කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට තවත් දේවල් තියෙනවා ඒ සියල්ල මේකට එකතු කරන්න පුළුවන්. ඉතින් හරි ලේසි මේක හදාන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේ ඔයගොල්ලෝ පේනවා ඇති මම මේ කපාගෙන තියෙන මේ බොන්චි ටික ඉතාමත් මේ පොඩියට කපාගatti ගොඩාක් ලොකු කරන්නේ නැහැ. නේද? ලොකුවට මේක හදාන්න පුළුවන් සලාඩ් එක. නමුත් මේක සමහර අය මම දන්නවා මේක ගොඩක් ලොකුවට හදනවා. නමුත් මම මේක සාමාන්‍ය වෙන මේ වගේ පොඩියට කපාගත්තා. මේ කන්න පුළුවන් විදිහට මේ මම දැකලා තියෙන විදිහට නම් සමහර ලොකු අය ලොකුවට මේක කපන නිසා මම මේක පොඩියට කැපුවා. ඉතින් මෙතන මේ විදිහට කපාගෙන තියෙනවා. ඊළඟට මෙතන මම එකතු කරගන්නවා එකතු ලුණු ටිකක් එකතු කරගන්නවා මේක ස්පැනිෂ් අනියන් එක. ඊළඟට bean sprout එක තියෙනවා. ඊළඟ bell pepper කපාගෙන තියෙනවා. තක්කාලි තියෙනවා. sesame seed තියෙනවා. lemon juice, gumberries, ලුණු. ඉතින් ප්‍රධාන වශයෙන් මම මේ ටික තමයි මෙතනදී මම එකතු කරගන්නේ. ඊළඟට මම olive oil හෝ vegetable oil මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේක ඔයගොල්ලෝ සෝස් පොඩි ඩ්‍රෙසින් එකක් හදනවා. මම ඒකත් හදවල කියලා දෙන්න. ඉතින් අපි බලමු කොහොමද මේක අපිට තියෙන්නේ මේක මුලින්ම තඹ ගන්න. ඉතින් අපි බලමු ඒක තඹ ගන්න කොහොමද කියලා. ඉතින් මේ වතුර එක මේ විදිහට මේ නට බොයිල් වෙනවා, නටාගෙන එනවා. ඊට පස්සේ මම මේකෙන් බොන්චි වලින් මට අවශ්‍ය ප්‍රමාණය විතරක් බොන්චි මම මේකට එකතු කරගන්න මේ විදිහට. මේක විනාඩි 5ක් විතර මේක තැම්බෙන්න ඕන. අවශ්‍ය ප්‍රමාණය. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මේ වගේ ලුණු සමග මේ වගේ තෙල් ප්‍රමාණයක්. මොකද මේක එකතු කිරීමෙන් වෙන්නේ ඒක පොඩි ෂයින් ගතියක් එනවා බොන්චි එක. ඊළඟට මම මේකට ලුණු සල්පයකුත් මේ විදිහට එකතු කරගන්නවා. එතකොට ඒකේ රසය හොඳින් තියෙනවා. ඊළඟට හොඳ පාටකුත් දෙන්න පුළුවන්. ඊළඟට මේකෙදි මතක තියාගන්න මම මේක තම්බල ගත්තාන් පස්සේ මම මගේ පැත්තකින් තියාගෙන තියෙනවා මගේ අයිස් වතුර. මොකද අයිස් වතුරින් කරන්නේ මේක ඉක්මනින්ම මේක තවදුරටත් මේක මේ පිහීම නතර කළා අපිට තාම සිසිල් මෙත් කරලා අපිට ලේසියෙන් මේක ලස්සන පාට ගන්න පුළුවන්. ඒක නිසා අපි මේ විදිහට මේක මේ තම්බගෙන ඊට පස්සේ අයිස් වතුරේ දාමු. ඉතින් මේක දැන් විනාඩි 5ක් විතර වෙලා තියෙන බලන්න ලස්සන පාටකුත් තියෙනවා. දැන් මම මේක මගේ මේ අයිස් වතුර එකේ මේ විදිහට දානවා. දාලි වෙලා පොඩ්ඩක් වෙලා තියලා අපි අයිමත් මේක පෙරලා ගන්නවා. ඉතින්ලා මේ මගේ මේ බොන්චි ටික පොඩ්ඩක් හොඳට කූල් වෙනකන් මම ඉස්සෙල්ලා මගේ සෝස් එක හදාගන්න මේ ඩ්‍රෙසින් එක. ඩ්‍රෙසින් එක මේ විදිහට lemon juice ටිකක් එකතු කරගන්නවා. ඊළඟට මේක ලුණු සල්පයක් ඊට පස්සේ එකතු කරගන්න. ලුණු මේ විදිහට ඔයගලට ඕන සීනි පොඩ්ඩකුත් මේකට එකතු කරන්න පුළුවන්. පොඩි රසය වෙනස් වෙනවා. ගම්බිස් ටිකක් ඊළඟට ඔලිව් ඔයිල් හෝ සාමාන්‍ය vegetable oil එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට පොඩි ඩ්‍රෙසින් එකක් මේ හදාගන්නේ. හරි සිම්පල් ඩ්‍රෙසින් එකක්. ඔයගොල්ලෝ මේක දන්නවා ඇති. ඉතින් මේකට ඕනනම් රසය වෙනස් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ සීනි චුට්ටක් මේකට එකතු කරොත් මේක සම්පූර්ණ රසය වෙනවා. රසයක එනවා. කෙනෙන් රස ගතියට එනවා. නැත්නම් හනි ටිකක් එකතු කරන්න පුළුවන් මේ ඩ්‍රෙසින් එකට. මේ විදිහට ලේසි. right මේක මේ විදිහට තිබ්බා. මෙන්න මේ විදිහට පොඩ්ඩක් ටික ගතියට ගන්න පුළුවන් මේක හොඳට. මේක පේන්නේ නැති. මේ විදිහට. මෙන්න මේ විදිහට ගත්තාම හොඳටම ඇති. right මේක මම හදාගත්තා. ඊළඟට මම බලමු හිදිතු ටික අපි කොහොමද කරන්නේ කියලා. ඉතින් මම මේ bell pepper මේ ටිකත් එකතු කරගන්න. ඒ වගේම මම මේ ස්පැනිෂ් අනියන් ටික මුලින්ම එකතු කරගත්තා. ඊළඟට තමන්ට ඕන විදිහට හැඩයට කපපු මේ bell pepper තියෙන හීනියට කපලා තියෙන තාම ලස්සන විදිහට අලංකාර විදිහට එකතු කරගත්තා. ඔය පේන දැටම ලස්සනයි. දැන් තක්කාලි. හැට නැතුව මෙන්න මේ වගේ හීනියට කපාගෙන තියෙනවා. මේ ටික කොහොම එකතු කරගන්න මේ විදිහට. ඊළඟට මම මේකට තලයට පොඩ්ඩකුත් මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ මම හදාගත්ත ඩ්‍රෙසින් එකත් මේ විදිහට එකතු කරගන්නවා. ඔයගොල්ලෝ මේක ටොස් කරන්න පුළුවන් දාලා නැත්නම් මේ වගේ කවලම් කරන්න පුළුවන්. මේක. මේ විදිහට කවලම් කරගන්න රසය යනවා. ලුණු මදිනා ලුණු ටික එකතු කරගන්න පුළුවන්.
පොඩ්ඩක් මේක ෂයිනි එකට තමයි මෙන්න මේ ඩ්‍රෙසින් එක මට මේ සලාඩ් එක මට අවශ්‍ය වෙන්නේ. මොකද ඒක පිනීම තියෙන්නේ ඕනේ. ඒක නිසා පොඩ අපි ඉස්සෙල්ලම බලන්නේ ඇහෙන් තමයි බලන්නේ මේක රසද කියලා. ඒත් ඊට පස්සේ අපි කාලා බලන්නේ. ඉතින් ඔන්න ඕක තමයි මේක අපි ආහාර කරද්දී ආහාර උයද්දී අපි ඉස්සෙල්ලා ඇහෙන් තමයි කන්නේ. ඊට පස්සේ තමයි අපි ඇත්තටම කාලා බලන්නේ මේක රසද කියලා. ඉතින් අපි දැන් මේක මම ප්ලේට් කරලා බලන්න පෙන්නන්න. ඉතින් මේ තමයි මම හදාගත්ත බීන් සලාඩ් එක. ඊටමත් මේක ලස්සන විදිහට මම හදාගෙන ඔයගොල්ලන් පෙන්නලා තියෙනවා. ඊටමත් ඒ වගේම රසකුත් තියෙනවා. හරි සිම්පල්. ඒ කියන්නේ ඕනම කෙනෙකුට ඩයට් කෙනෙකුට කරන කෙනෙකුට හෝ වේවා මේ වගේ දෙයක් කන්න පුළුවන්. හරිම ලේසි. ඔයගොල්ලෝ දැක්කම දාපු දේවල් ඊටමත්ම ලේසියෙන් මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදලා බලන්න. මම හදලා බලලා මේ මොකද හැම වෙලාවම අපි කරි කන්නේ. ඉතින් මේ වගේ සලාඩ් එකක් විදිහට මේ වගේ බොන්චි එකක් හදාගෙන ඔයගොල්ලොත් හදලා බලන්න. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත මේ කොහොමද මේ බොන්චි සලාඩ් හදාගන්නේ කියලා. ඒක ඔයගොල්ලෝ හදලා බලලා අපිට කියන්න. ඒක ඔයගොල්ලෝ දන්නවා අපේ travel chef Facebook page එක තියෙනවා. ඒ වගේම තියෙනවා අපේ Instagram එක තියෙනවා. ඒ වගේම තමයි YouTube channel එකට ඔයගොල්ලෝ comment කරන්න. කල්ලිවල්ලා අන්න යාළුවෝට මේක කියා දෙන්න. මොකද අපි සුපර් එඩිකේටර් බොහෝ දේ ඔයගොල්ලන්ට කියලා දෙනවා. මොකද පළපුරුදු විදියට අපි නිතරම මේ ශේෂ්ත්‍රයේ ඉන්න කෙනෙක් හැටියට අපි ඔයාලට කියලා දෙන්නේ හරි සිම්පල් ලේසියෙන් හදාගන්න පුළුවන් බොහෝ ආහාර ක්‍රම තමයි. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වෙන අලුත්ම වීඩියෝ එකක් කමර තුරු අදට ගිහින් ඉන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.